සිතන්න YouTube channel එකට අපි ඔබ සාදරයෙන් පිළිගනිමු. හැමදාම උදේට ඔයා මුහුණ දෙන්නේ එකම සටනකට. ඔයාට පුළුවන් පහසුව තෝරගන්න. නැත්තම් දියුණුව තෝරගන්න. හැබැයි මේ දෙකම එකපාර තෝරගන්න බෑ. ඔයා දැනට ඉන්න තැනයි ඔයාට යන්න ඕන තැනයි අතර වෙනස දක්ෂතාවය නෙවෙයි. ඒ වාසනාවත් නෙවෙයි. ඒ තමයි ක්‍රියාත්මක වීම. හීන දකින මිනිස්සු හෙට ගැන කියද්දි දිනන මිනිස්සු තමන්ගේ අධිරාජ්‍යය ගොඩනගන්නේ අද දවසේ කවුරුත් නැති නිහඬ වෙලාවක. දියුණුව කියන දේ එකපාර ඇස් වලට පේන්නේ නෑ. දවසකින් දෙකකින් ලොකු වෙනසක් දැනෙන්නෙත් නෑ. හැබැයි ඔයා ඔයාට වෙන පොරොන්දු රකින හැම වතාවකම ඔයා වෙනස් වෙනවා. මේක නිකම්ම වෙනසක් නෙවෙයි. මේක ඔබේ නව උපතක්. ඔයා ශක්තිමත් වෙනවා. ඔයාව වට්ටන්න කාටවත් බෑ. හොඳ මනෝභාවයක් එනකල්, හොඳම වෙලාව එනකල් බලා ඉන්න එක නතර කරන්න. කාලේ වේගෙන් ගෙවිලා යනවා. නිදහසට කරුණු කියන එක නතර කරන්න. පිටපත වෙනස් කරන්න. ඔයා කවුද කියලා මේ මුළු ලෝකෙටම ඔප්පු කරලා පෙන්නන්න.